හයි ක්වොලිටි අපේ පවුලට ඔයාව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔයා අපෙන් මිලදී අරන් තියෙන්නේ ලොංජ් බීන් බෑග් එකක්ද? පොඩ්ඩක් ඉන්න. ලොංජ් බීන් බෑග් කියන්නේ මොකද්ද කියලා දන්නවද? එහෙනම් අපි මොකද්ද කියලා බලමු. හයි ක්වොලිටි අපි ගාව තියෙනවා ලොංජ් බීන් බෑග්. ඉතින් ඒ ලොංජ් බීන් බෑග් එක පාවිච්චි කරන්නේ කොහොමද කියලා මෙන්න මේ ලස්සන ගයිඩ්ලයින් එකේ ඔයාලට දීලා තියෙනවා. ඉතින් අපි බලමු ලොංජ් බීන් බෑග් එකක් අන්පැක් කරගෙන කොහොමද පාවිච්චි කරන්න ගන්නේ කියලා. ලොංජ් බීන් බෑග් එක මෙන්න මේ හැම තමයි ඔයාලට හම්බෙන්නේ. හයි ක්වොලිටි අපේ ක්වොලිටි ප්‍රොඩක්ට් එකක්. ඉතින් ලොංජ් බීන් බෑග් එකක් පාවිච්චි කරද්දි ඉස්සෙල්ලම මෙන්න මේ ෂිපර් එක තියෙන පැත්ත යටට හිටින්න තමයි ඔයාලා තියාගන්න ඕනේ. ඔයාලට පේනවා මෙන්න හෙඩ් රෙස්ට් එකක් තියෙනවා. මෙන්න මේක මේ ආකාරයෙන් ඉහළට හිටින්න තමයි ඔයාලා තියාගන්න ඕනේ. ඔයා පාවිච්චි කරන්න කලින් ලොංජ් බීන් බෑග් එකේ හෙඩ් රෙස්ට් එක තියෙන තැනින් අල්ලලා හොඳට මෙහෙට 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 හොඳට ෂේක් කරලා තියලා මේ හෙඩ් රෙස්ට් එක තියෙන පැත්ත මෙන්න මේ ආකාරයෙන් බිමට දාගන්න ඕනේ. ඊට පස්සේ පළවෙනියෙන්ම ඉඳ ගන්න කලින් මෙන්න මෙතන හරියටම පොයින්ට් කරලා ඔයා ඉඳ ගන්න ඕනේ. එන්න එතකොට මෙන්න මේ වගේ සැපට ඉඳන් ඉන්න පුළුවන්. ලොංජ් බීන් බෑග් එකක් ගත්ත ඔයාගේ ඊළඟ ප්‍රශ්නේ තමයි කොහොමද මේක ක්ලීන් කරන්න කියලා. හදිසියෙ දූවිලි ගෑවුනොත් මොන හරි ජරාවක් ගෑවුනොත් ඔයාට ඒකට බය වෙන්න දෙයක් නැහැ. මේ ලොංජ් බීන් බෑග් එක ඇතුලේ වෝටර් ප්‍රූෆ් ඉනර් කවර් එකක් තියෙනවා. ඔයාට ඕනේ වෙලාවක මේ අවුටර් කවර් එක ගලවලා හොඳට හෝදලා ආපහු මේකට දාගෙන මේ වගේ සපා නිදි ඉන්න පුළුවන්. මෙන්න මේ වගේ ඉවත් කරගත්ත අවුටර් කවර් එක ඔයාට හෝදගන්නේ කොහොමද කියලා අපේ ගයිඩ්ලයින් එකේ පැහැදිලිව ඔයාලට ඉදිරිපත් කරලා තියෙනවා. ඔයාට ඒ සම්බන්ධ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයාට ඕන වෙලාවක අපිව සම්බන්ධ කරගන්න විදියත් අපේ ගයිඩ්ලයින් එක අවසානයේ සඳහන් කරලා තියෙනවා.